කුලියාපිටිය සාරණා විද්‍යාලයේ 700 පන්තියේ ඉගෙනුම ලබන එච්.ඒ. මිහින් නුවර විජයශ්‍රී. මම කුලියාපිටිය දණ්ඩගමුව ප්‍රදේශයේ තමයි ජීවත් වෙන්නේ. පොඩි කාලේ ඉඳලා මට ගොඩක් නිර්මාණ පිළිබඳව ලොකු ආසාවක් තිබුණා. මම ට්‍රේන්, ටෝලර් බෝට්ටු, ඒ වගේම වෙපන් විවිධ නිර්මාණ කරලා තියෙනවා. එන්ජින්, ට්‍රේන් එන්ජින් 4ක් වගේ මම නිර්මාණය කරලා තියෙනවා. කෝච්චි කියන්නේ කෝච්චි වල නම් නිතරම ගිහිල්ලා නැහැ. එක දවසක් නුවර ස්ටේෂන් එක බලන්න ගියා. ඊට පස්සේ තමයි ටිකක් කෝච්චි වලට ආසාවක් ඇති වුණේ මට. මේ වර්ගයේ එන්ජින් දෙකක් හදලා තියෙනවා. ඒ වගේම M5 M6 එන්ජින් හදලා තියෙනවා. මේ පේරාදීනිය රැන්ඩිල්ස් හිල් දුම්රිය ස්ථානයේ රේල් ගේට් එක අසල මේ අංකල් තමයි මට ඒක ගැන රේල් ගේට් බාරව සිටි අංකල් මට ගොඩක් ට්‍රේන් ගැන කියලා දුන්නා. ඒකෙනුයි මහනුවර දුම්රිය ස්ථානයේ ස්ථානාධිපති මට ගොඩක් ඒ කෝච්චි බලා ගන්න අවස්ථාව ලබා දුන්නා. ඒකෙන් තමයි ටිකක් එම්බ ගැන හදන්න පටන් ගත්තේ. ගොඩක් පේපර් කටර් වලට අත කැපෙනවා. ඒ කියන්නේ ගොඩක් පිච්චෙනවා. ඒ වගේ විවිධ දේවල් වෙලා තියෙනවා. අසාර්ථක වෙලා තියෙනවා. එහෙම තියෙනවා. ඊට පස්සේ ආයෙ හදලා එහෙම තියෙන්නේ. විවේකී කාලයේ ගොඩක් හදනවා. කොවිඩ් කාලය නිසා ටිකක් නිර්මාණ වලට ටිකක් මේ යෙදුණා. ගෙදරින් මමම තමයි එන්ජින් හදන්නේ. අම්මා තාත්තා බඩු ගෙනල්ලා ඒ විදිහෙන් ඉව කරනවා. ඒක ටිකක් හිතෙද්දි තමයි ඒක හදන්න හිතෙන්නේ. RC ප්ලේන් එකක් හදන්න හිතෙනවා උඩ යන එක. බඩු ගන්න ටිකක් වියදම යනවා. මට ටිකක් අලුතෙන් ආපු විදුහල්පතිතුමා නිසා ටිකක් ලොකු සහයෝගයක් ලැබුණා. ඒ නිසා ඒ විදුහල්පතිතුමා ආනන්දේ ඉඳන් ආවේ ලොකු අත්දැකීම්. ඒ නිසා මට හිතුණා මේ වගේ එන්ජින් හදලා විදුහල්පතිතුමාට පෙන්වන්න. ඒ නිසා විදුහල්පතිතුමාට ස්තුතිවන්ත වෙන්න මට මෙවුවා රටට මේ පෙන්වන්න ලොකු අවස්ථාවක් ලැබුණා. මම ඊළඟට බලාපොරොත්තු වෙලා තියෙනවා එන්ජින් එක කියන්නේ ඇත්තම විදිහට එන්ජින් එකක් එහෙම නිර්මාණය කරන්න. ඒකට මට මේ ට්‍රේන් එන්ජින් එක යන්න අවස්ථාව ලැබුණොත් ඒක අනිවාර්යෙන් මම කරන්න බලාපොරොත්තු වෙනවා. මම ඇත්තටම අපේ අනිත් සහෝදරයන්ටත් කියන්නේ මේ වගේ නිර්මාණ කරන්න. ඒ කියන්නේ මේ කාලේ ගොඩක් මේ අවස්ථාව තියෙනවා, කාලය තියෙනවා. ඒ නිසා මේ වගේ නිර්මාණයක් කරලා ඇත්තටම නිර්මාණත් බිහි වෙනවා, සතුට ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මේ වගේ නිර්මාණ ගොඩක් කරන්න කියලා තමයි මම කියන්නේ. ගෙදරටම වෙලා ඉඳලා ඒ කියන්නේ මනස අවුල් වෙලා වගේ නම් ඒ කියන්නේ මේ වගේ නිර්මාණයක් කරොත් මනසත් ඇදෙනවා, හිතත් ඇදෙනවා. ගොඩක් සතුටක් ලැබෙනවා මේ වගේ නිර්මාණයක් කරාම. දැන් මේ වගේ නිර්මාණ කරද්දී වැරදි තමයි නැගිටින්න ඕන. ඒ කියන්නේ දැන් මටත් මේ වගේ සිදුවීම් වුණා. ඒ කියන්නේ ඒත් මම ඒවා මේ නිකන් අහක දාලා හිටියේ නෑ. ඒත් නැවත ඒවා හැදීමට පෙළඹුණා. ඔව් මේ නිර්මාණ කරපු අපේ මිහින් නිදුවර විජයශ්‍රී පුතණුවන් 2019 වර්ෂයේ ශිෂ්‍යත්ව විභාගයේ සමත් වෙලා 2020 අවුරුද්දේදී සාරනාත් විද්‍යාලයට ඇතුළත් වූ සුවිශේෂී දක්ෂතා තියෙන පුතේ. ඒතර මේ අප ඉදිරියේ තියෙන මේ ගිනියවිය තමයි ඔහු 5 ශ්‍රේණියේ ශිෂ්‍යත්ව පරීක්ෂණයට සූදානම් වීමෙන් සිටියේදී කරපු නිර්මාණය. ඒතර අපිට එක පැත්තක් කියන්නට පුළුවන් මෙතනදී අපි දැන් ශිෂ්‍යත්ව පරීක්ෂණය කියපුවම දෙමව්පියෝ බොහෝ වෙලාවට අධ්‍යාපන කටයුතු අඩාල වෙයි කියලා පාඩම් කරන්න පොතපතට විතරක් යොමු කරන්න බලද්දී මිහින් පුතාගේ තාත්තලා අම්මලා සෑම පැත්තක්ම සමබර කරගන්න ඔහුට කියලා දීලා තියෙනවා. ඒ නිසා තමයි ඔහු අද මේ වගේ නිර්මාණකරුවෙක් බවට පත් වෙන්නේ. ඉතින් 7 ශ්‍රේණියට එනකොට පුතා ලංකාවේ භාවිතා වෙන
දුම්රිය එන්ජින් සියල්ල නිෂ්පාදනය කරන්න පුළුවන් මට්ටමට ඔහු එනවා. ඒ වගේම ඔහු මේ දුම්රිය එන්ජින් පිළිබඳව හොඳ අධ්‍යයනයක් කරලා මේවා භාවිතා වෙන්නේ මොන වගේ මාර්ගවලද කියලා, මේ එන්ජින් ධාරිතාවයන් පිළිබඳව මේ වගේ ගෙනියන්න පුළුවන් මගින් ප්‍රමාණය, ටොන් ප්‍රමාණය, බර ප්‍රමාණය මේවා ගැන පවා ඔහු අධ්‍යයනය කරලා තියෙනවා. ඒකට අපිට පේනවා ඔහු නිර්මාණ ශිල්පියෙක් විතරක් නෙමෙයි. නිර්මාණ ශිල්පියෙක් විතරක් නෙමෙයි ඔහු ඉංජිනේරු ඥානයක් මේකට පාදක වෙච්ච ඉංජිනේරු ඥානය පිළිබඳවත් සොයා බලමින් ඉදිරියට යන්න උත්සාහ කරන දරුවෙක්. මිහින්ගේ තාත්තා මට කිව්වා මීට කලින් බෝට්ටු ඒ වගේම ටෝලර් යාත්‍රා වාහන ආකෘති මේවා නිෂ්පාදනය කරලා තියෙනවා. දාවන තත්ත්වයේ අපිට බලන්න පුළුවන් මට්ටමේ තව මේ පිළිබඳව උනන්දුවක් දක්වන කෙනෙකුට බලලා අධ්‍යයනය කරන්න පුළුවන් මට්ටමේ නිර්මාණ කරන්න ඔහු පෙළඹිලා තියෙනවා. ඉතින් මම සාරනාත් විද්‍යාලයේ විදුහල්පතිවරයා හැටියට ඔහුට සුබ පතනවා මේ ගමන තවදුරටත් ඉදිරියට යන්න, මහා නිර්මාණ ශිල්පියෙක් වෙන්න, මහා කාර්මික විද්‍යාඥයෙක් වෙන්න, රටට ගෞරවයේ කීර්තිය ගෙන දෙන්න පුළුවන් පුතණුවෙක් වෙන්න කියලා. ඒ වගේම අපි ස්තුති කරන්න ඕන මිහින්ගේ අම්මා තාත්තට මෙවැනි දේවල් වලට ඔහුට අවශ්‍ය පහසුකම් සහ අවස්ථාව සපයා දීම පිළිබඳව. අපි හිතනවා ඒ නමයක් ගත්තාම තමයි දක්ෂම හොඳම පුතා වෙන්නේ කියලා. ඉතින් ඔහු සියලු අධ්‍යාපන කටයුතුත් නිර්මාණ කරන කටයුතුත් සමබරව කරගෙන යන්න ඉතා බුද්ධිමත්ව දරුවව මෙහෙවන දෙමාපියන් බවට අපිට පේනවා. ඉතින් ඒ නිසා මම ඔවුන්ටත් ස්තුතිවන්ත වෙනවා අධ්‍යාපනඥයෙක් හැටියට මේ දරුවව ඒ විවිධ පැති වලින් ඉදිරියට යන්න යොමු කරලා තිබීම පිළිබඳව.
ඇත්තටම මේකට මේ නිර්මාණ කිරීමට උදව් කර අපේ විදුහල්පතිතුමාටත් අම්මට තාත්තට ඒ සියලුම දෙනාටත් මට දැනුම ලබා දුන් සියලුම දෙනාටත් මාධ්‍ය ආයතන වලටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා.